බොන් පුතේ නොවැම්බර් මාසයේ 27 වෙනිදා රදාල ප්‍රශ්න පත්‍රය අපි පිළිතුරු සාකච්ඡා කරන්න හදන්නේ. පළවෙනි ප්‍රශ්නය දීලා තියෙන්නේ මුලින් දැක්වෙන රූප තුනට ගැළපෙන රූපය තෝරන්න කියලා. මුලින් තියෙන රූප තුනම් පුතේ කාන්තා ඇඳුම්. එතකොට මේ තුනෙන් අපිට කාන්තා ඇඳුමක් තියෙන්නේ පළවෙනි පිළිතුර. දෙවෙනි ප්‍රශ්නය කාලයේ අනුපිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. කාලයේ අනුපිළිවෙලකම මේ අනිත්‍ය ඔක්කොම පටලවලා තියෙනවා පුතේ. මේක හරියටම දවසේ උදේවරුෙන් පටන් අරන් දවල් සවස රාත්‍රිය කියලා ගාන්ට දීලා දෙනවා. උදේ වෙනවා, දවල් වෙනවා, හවස් වෙනවා, රෑ වෙනවා. අනිත්‍යව තියෙන කාලයන් වෙනස් පටලවලා දීලා තියෙනවා. පිළිවෙලක් නැහැ. කරකවන යන වචනේ ලියා ඇති ආකාරයේ විය හැකි. කරකවන කිව්වම කාකා එන්න ඕනේ එකටයි තුනටයි. ඒතර එක පළවෙනි එකයි ඊළඟ තුන්වෙනියට එන සංකේතයයි දෙකම එකක් වෙන්න ඕනේ. එහෙම තියෙන්නේ දෙවනි පිළිතුරේ විතරයි. අනිත් වච අනිත් අකුරු තුන වෙනස් නිසා ඒකට වෙනස් වෙච්ච සංකේත තුනකුත් තියෙන්න ඕනේ. මෙම දින මම දිනකට රුපියල් 2 බැගින් අධික අවුරුද්දක පෙබරවාරි මාසයේ පුරාවට කැටයකට මුදල් එකතු කළෙමි. කැටයට එකතු වූ මුදල කොපමණද? අධික අවුරුද්දක මේ පෙබරවාරි මාසයේ විශේෂත්වය තියෙන පෙබරවාරි මාසයේ දින 29ක් තියෙනවා. ඉතින් දින 29 පුරාවටම රුපියල් 2 ගාණ එකතු කරොත් අපිට පුළුවන් 29 දෙකෙන් ගුණ කරලා රුපියල් කීයක් එකතු කරලා තියෙනවද කියලා හොයන්න. දෙවරක් 9 18 8 ඉතුරුයි එකක්. දෙවරක් 2 4 1 5 රුපියල් 58ක් එකතු කරලා තියෙනවා තුන්වෙනි පිළිතුර. ඊළඟට නිවැරදි ප්‍රකාශය තෝරන්න. ඒ පාර්සලයේ බරින් අඩුය. නෑ පුතේ, ඒ පාර්සලයේ බර වැඩි. තරාදිය පාත් වෙලා තියෙන පාත් වෙච්ච පැත්තනේ බර වැඩි. එතකොට B පාර්සලයේ බරින් වැඩිය. ඒක වෙන්න බෑනේ, ඒක අඩුයිනේ බර. තුන්වෙනි එක නිවැරදි. ඒ පාර්සලයේ බරින් වැඩිය. හයවෙනි ප්‍රශ්නේ හැඩතලයට ඇතුළතින් නැති කතිර ගාන කීයද? හැඩතලයට ඇතුළින් කොහොම මේ මේවා ගන්න බෑ. මේවා හැඩතලේ කපාගෙන ගිහිල්ලානේ තියෙන්නේ. ඇතුළ තියෙන්නේ මේ 1යි 2යි 3යි 4ක් විතරයි. හැඩතලේ මත තියෙන ඒවා ගන්නත් බෑ. ඊළඟට එක පෙට්ටියක පෙළපොත් 4 බැගින් පෙට්ටි 18කට ඇසිරීමට පොත් කීයක් අවශ්‍යද? පෙට්ටි 18යි පොත් 4 ගානේ. 4 ගානේ 4 බැගින් කිව්ව ගමන් ගුණ කිරීම. 4 වරක් 8 32න් 2 ඉතුරුයි 3ක්. 4 වරක් 1 4යි 3යි එකතු කරාම 72යි. පොත් 72ක් අවශ්‍යයි. 18 ඒවා 4ක්. අටවෙනි ප්‍රශ්නේ මෙම සහල් ගෝණියෙන් කිලෝග්‍රෑම් 3යි ග්‍රෑම් 500ක් ඉවත් කළ පසු ඉතිරි සහල් වල බර තියෙන්නේ කිලෝග්‍රෑම් 5ක්. කිලෝග්‍රෑම් 5න් කිලෝග්‍රෑම් 3යි 500ක් කියන්නේ ග්‍රෑම් වලින් ගත්තොත් 3500යි. ඒතර මෙතනින් 3500ක් අඩු වෙන්න ඕන. බින්දුවෙන් බින්දුවක් බින්දුවයි බින්දුවයි බින්දුවෙන් පහක් බෑ. මේ පැත්තෙන් ගත්තම 10යි. 10න් 5ක් අඩු කරාම 5යි. 5 4 වෙනවා. 4න් 3ක් අඩු කරාම 1යි. 1500යි. 1500 ලියන්න පුතේ. කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 500යි. නැත්තම් මේක එහෙම විශේෂයෙන් අහලා නැති නිසා පුතාට ග්‍රෑම් 1500යි කියන උත්තර ලියලා තිබ්බත් හරි දාගන්න පුළුවන්. 9වෙනි ප්‍රශ්නය විසඳන්න. x අඩු කිරීම v. x කියන්නේ 10. v කියන්නේ 5. 10න් 5ක් අඩු කරාම 5යි. 5 ලියන්නේ v අකුර. මේක කියලා නැහැ මොකෙන් උත්තරේ දාන්නේ කොහොමද කියලා. රෝම සංඛ්‍යාවලින් ගාන දීලා තියෙන්නේ. එනිසා අපි උත්තරේ ත්‍රෝම සංඛ්‍යාවලින්ම දාන්න. එතකොට x ට වයඹ දිශාවෙන් පිහිටි අක්ෂරේ x කියන්නේ මැද ඉන්න එකේනා උපුල් ඊළඟ නැවෙන් ගිහින් ධම්මි නිදිද බලා වරෙන් වයඹ කියන්නේ h අකුරේ. එතකොට